Biru FM. Mati dul. Patirol, rasika rasika biange, sip amanda nandete pat karamin. Trasaya, bhitiya, kutuhale ragat, enga kili polayana, sangeeta rasayen piri. Master Sarigama Kannage Sangeetha Asapuwa Ethan Sita Sandavate obe adak pasa lassana wenna Suduwan at pirisinduwata tiyana inna Adas mila meo. Ya kau dah mask ikut neno. Ma mask kekat dah agen naya ni bang. Oye balah hanggu itin. Maker mask de. Mask kekat dah mama mage me horroru wancan ati. Mage me awi aja mu na customer silad pain naya ni. Emi mask kekat noda ini bang. Ni modio. Eh? Dah mask nanti ungu polisi yang wada agen arangyan ni. Eh polisi tipe arangyan nade? Nadi me magong badi na kanuang. Kata kadi na kal kianwa ni dah mask dah agen inna kiala. Aminio, Max ikut nona umbo nona jahit ya mah hari ane mati deng. Nasangi tayi, bangi kene kevila, mewa honda ida, oyala boru kila ikut nona danna kila kiuwa. Ikae mama mask kaga kile uye. Dem mage me awang kemuna balala, eh mana beneong? Me, padu ikut nane netu nada kamak ne, mask kaga dagani. Me tena sangi tasa bukura kila tawe kar hadan nado bahadan ne. Anika, me kah tonde ini mati katia gani. Eh mukade? Padu gan ne customer ekat sama aja duras. Tambah itu ya gani. Kiri kapu sama meter ya paratere. Anggalat adu karangan ni apa? Macam apa? Kepada kiri kapu ilang meter spin lamia. Sanitizer botol ya elamia ke atas dah lalu winari pahak kita rata ke bini madino. Mama master dekini. Mere dia patangan ni kali muka jiwit raksanya damu kira. Muka marana asani winne kemak. Cuar dekatama. Entahnya sangeeta ye, sama hari nanggil ayah sanitizer kriyawaliya hari itu mana dan nenew. Eting? Ika I mama hariya kara wadeka sanitizer kerana kohomade kila kila dene utsa kelewo. Mudah kelamat itu mau bela bani nani. Me euna ata one ata wada honda kerana ane pa hariya. Eting ini dah umbo ke badu tikwe kunol le hari tikgani ko e honda tuo metine. Me master. Maka. Hariya kara mask ka palan dina hati wat kira dene epa. Honda de mangan ni. Tanya de mini piria keke pe kadeen. Me, mana aci ona? Ngakat de balang de kiri. Hah, mini piria kekeen. Umbo hitu de magi hapa handi panan lagi la. Honda de hiti mini piria ada kena. Bola magi wal nariyo ini tenggol taot. Ari ari ari. Ya ko patte ma cari de saati ke agni dun ne kan palal ben. Me, deng aci de mana me ona aci? Me. Ni kia zaman ni muka badan, dan mewah netu doktor fina tu mati amna beni. Muka badan? Ha, aku itu ane master. Ani apa kiu mewah panai? Mata boleh kiu nama kia amna begalu? Eka parak kia nagi hidup lagi bi burat pahal lady itu benda. Ha, ini mangi ane muka badan. Bahasa itu tak ni, apa yang kami kutu ke gembira tiada mani muka badan. Me, apa yang awak tanya? Three layer made in Uzbekistan mask.
කෝ අන්න දියුරමල් එච්චර එක්ස්පෙන්සිව් නෑ තේරෙන්න ගියාන් කොල්දු තේරෙන්නනේ මේ හොඳ මේකක් තියෙනවා වැඩි ගණන් නෑ එකක් රුපියල් 300ක් වෙනවා දෙන්නේ සියලුම වෛරස් බැක්ටීරියා ඔක්කොටම වරත්තු දෙනවා ඕ කීයද කිව්වේ 300ක් 300ක් ඕ දු අම්මු වැඩි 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 යකෝ මගේ මේ නා කිව්වොනේ 300ක එකක් හොදටම වැඩි ඊට අදියක පහමයි හුදේ ඩඩු එකක් නේ හා හරි ආ මේ ආ මෙන්න මේක ටූලේය මේ දින් කසකස්තානෝ ඩාඩි දැන් මම පොඩක් පසනවා හැබැයි ලයිෆ් ටයිම් වොරන්ටි එකක් දෙනවා අවුලක් වුණොත් ගෙනලා දෙන්න අපි වෙන එකක් දෙනවා ඕ අනේ සුතේනි මට ඒ ලයිෆ් ටයිම් වොරන්ටි එපා ඇයි වෛරස් එක හැදුනත් ඉතින් හබක් නිපුටි මට කන්නලා හිටිනා අතු ගන්න එකක් බලලා තියන්නද හොඳ පුතාවගේ ආරියා කේන පොඩක් ඉන්නකො ආ මෙන්න මේක බලන්නකො වන් ලේ ගලේ ගහලා අපුල්ලලා ආයි ආයි දාන්න පුළුවන් සුපිරි මාස්ක් එකක් මෙන්න මේක දෙන්නේ ඊයක් වෙනවද මේක මේ වැඩි ගණන් හොල්සේ පාපුතේ මට ඔය පොලිසියෙන් බේරෙන්න එකක් දියන් ඒ හොදටම ඇති හරි එහෙනම් මෙන්න මේක බලන්නකො කේම් 75 කොලොන්නා වෙලා තාක්ක මහන්නේ රුපියල් 75 ඒකයි මේ කේම් 75 කියන්නේ මේක ෂෝ මුණ වැහෙන්න තියෙනවා මොකක් හරි අනවශ්‍ය දෙයක් දැස් ඉදිරිපිට සිද්ධ වෙනවා නම් හොඩක් උඩට උස්සන්න තියෙන්නේ ඇස් දෙකත් ඇහිලා යනවා මල්ටි පර්පස් මේක දෙන්නේ යෝ මේ පුතේ ඇටි උඹලා ගාව නැද්දු බං අර රුපියල් 10ට තියෙන අර සර්ජිකල් මුඛවාද ඒව නැත්තම් ගියා හන්දිය කඩේක තියෙන පෙට්ටි පුළුවල මං එතන තියන්න නැත්තම් ගියා මේ ඩස්බින් ඒ මාස්ටර් කස්ටමර් හරවලා යවන්න එපා බිස්නස් එක කරහන් 10ට උනත් කමක් නෑ යකෝ 300 බිස්නස් එක රුපියල් 10ට බැස්සනේ ආරි මේ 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 තියන්නේ මේ සර්ජිකල් මාස්ක් රුපියල් 10යි. ඕක අරන් ගෙදර ගිහින් මිනි පිරියන්ට කියන්න අපි ළඟ ලස්සන වෙන ජාතිවල මාස්ක් තියෙනවා කියලා. ඒගොල්ලෝ මෙතන දෙවන්න හොඳේ රෝසමල් හාට් ටෙඩි බෙයා I love you forever kiss me. මේ තවම තියෙනවා මේ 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 බලන්නකෝ. මිනි පිරියෝ එවන්න මම කසාද වෙඳලා ඉන්නේ පැයි බං. ලබනාත්මවත් බලමු ඈ. ගස්පින් ළමය හංගී ළමය මොකෝ තාත්තේ බඩු යනවා හොරයි වගේ නේද? කෙල්ල දෙන්නේ දැන් එන්න ඇවිල්ලා අපෝගියා. නැත්තම් මේ ගස්පින් මල්ලි. ඈ කෙල්ල දැක්කම අපස්මාරේ හැදෙන්න ඔන්න මෙන්න වගේ ඇඟ ගස්සල වෙව්ලන්න එපා බං. බය වෙනවනි ළමයි. හිතලා කරන දෙයක් නෙවෙයි ඉතින් නිකන් ඔටෝම වෙනවා. බල කිව්ව හින්දා සැනිටයිසර් බැරල් භාගයක් විතර මං හැදුවා අපරාදෙනේ බං. පෙරුව වියදමවත් කවර් වෙන එකක් නැති වේද කියලා මම මේ කල්පනා කළේ. හොඳ වෙලාවට මාස්ටර් සැනිටයිසර් වලට නිල් කුඩු දිය කරන්න හදනකොට මං පැනලා කඩරළු ඉස්ම දැම්මේ. දැන් ඕනම නම් මුඛ ශෝධනයකට උනත් ගත හැකිනේ ඕ. මටත් පේන්නේ එහෙමවත් කරන්න වෙයි වගේ මේ බෙබ්බු ටික කල්ලල වැඩේ තල්ලු ස්ටාර්ට් එකක් දාගන්න බලමු එහෙනම්. අනේ මේ පරිස්සමෙන් මාස්ටර් මේ පාර ටිකක් සැර බාල කරලා හදන්න. ගිය පාරත් අපි පොලිසියට මාට්ටුනේ අපේ ඔය මුඛ ශෝධනයේ පවර් එක වැඩිකමට බීලා යන උන් මාස්ක් එක බයිට් එකට වගේ ලෙලියන්න කාලනේ. මේ මාස්ක් එක ගන්න ඉතින් සාධාරණ හේතුවකුත් තිබ්බනේ. අපේ මාස්ක් වල පොඩි කරෝල ගඳකුත් තිබ්බනේ. ඒක නෙවුනේ. මේ මෙන්න මේ මාස්ක් එකවත් විකුණ ගන්න බලහල්ලක ඔව්ව රිටර්න් දෙන්නත් බෑනේ. ගන්නෙත් නෑ කියලායිනේ දුන්නේ. මේ මාස්ටර් මොකෝ මේ ටික දී ගන්න බැරි වුණොත් පොසොන් එකට සැනිටයිසර් මාස්ක් දම්සලක් දෙන්න වෙයිද? මේ මන් දන්නේ ඒක තමයි මාත්මේ කල්පනා කරේ. අපිට බලන්න නංගි කෙනෙක් එනවා. මේ මේ ඩස්බින්. ඈ අනේ පින් සිද්ද වෙයි මල්ලියේ මේ හැඹරෙන්න නැතුව හිටහන් හොඳේ. මේ ලාබයි මාස්ක් කියලාවත් කියන්නේ පෙයෝ. ලාබයි කිව්වකම බාලයි කියලා හිතනවා කට පියාගෙන හිටහන්කෝ. හෙලෝ හයි. ආ මේ මොනවද නිමේ? මං හිතුවේ ඔයාලා සංගීත අසපුවේ කරපු ගී නිර්මාණ සංයුක්ත තැටි සීල් එකක් දාලා කියලා. මේ එහෙම එකකුත් දාන්න ඉන්නේ. මේ ඊට කලින් තමයි මේ මාස් සැනිටයිසර් සීල් එක දැම්මේ. මේ කනේ සෞඛ්‍යයට වඩා කටේ සෞඛ්‍යනේ වැදගත් වෙන්නේ නේ. බලලා ගන්න ළමයෝ ජීවාණු හරණය කළ අම්මෝ තත්ත සහතිකෙන් පිදුම් ගත බඩු තමයි ඔක්කොම තියෙන්නේ. ඒ මොකද නේ? අම්මෝ තත්ත සහතික කියන්නේ. මං අහලා තියෙන්නේ අයියෝනේ අම්මෝ කියන්නේ අලුත් එකක්ද?
අම්මෝ තමයි අලුත් මේක AMMO අම්මෝ American Master Mask Organization අම්මෝ මේ වෝ ඇමරිකන්ද මොකක්ද නේ ඔයාලා පරගැති විජාතික විදේශීය කුමන්ත්‍රණ අතකොළු වෙලාද දේශමානක දේශහිතයිසි අපේ දේ රැකගන්න අපේ කම පෙරට ගෙනියන වූ මුකුත් නැද්ද ඔයගොල්ලෝ ගෑම එවෝ තියනවා මොකෝ නැත්තේ හා මේ තියෙන අපේ මේ රත්තරන් දෑත් වලින් පෙරපු මුක සෝදරය තනි කරම අපේ එත්ද මෙන්න මේකේ උගුර පොඩක් හොද ගන්නකො කොක් කඩරින් කඩරින් ආ අපරතියෙන් වැලේ වනපු ගවුම වගේ තියෝ අම්මෝ සර සරයිද මොකද්ද ඩස්පින් ළමයි ඔය කලි දැන් බලන්න මේ ළමයා නිකන් සංඥකලයන් වගේ ඇදුණානේ අපේ දේ කර තිබ්බ හොඳම දේ තමයි මන් දුන්නේ මාස්ටර් මේ ඉස්සරහට වෙන සියලුම දේවල් වල වගකීමත් උඹම බාරගනින් හොඳේ මල්ලි අනර දැන් ඉන්න මාස්ක් එක කන්න ගත්තා ඒපාර අනේ මන්ද අපේ බඩු වල වැරද්දක්ද කියලා උගුර හොදපු ගමන් මාස්ක් එක කන්න ගන්නවනි බං මේ අයියේ වේ අයියේ ආ කෙලින් ඉන්නකෝ අර කෙලින් ඉන්නේ අයියේ මට සින්දුවක් කියන්න ඕනේ වාද්‍ය කුණ්ඩිය සෙට් වෙන්න ටග් ගාලා මට ජීමේජ් එක දෙන්නකෝ අයියට ආරිනේ පාරින්ද ගත්ත නේද මේ මාස්ටර් මොකෝ මේ නංගි මොනවද ඉල්ලනවා පොඩ බලන්නකෝ බනේ එපා කියද්දි උගුර සෝදනේ දුන්නේ දැන් මම බලාගනි අම්මක කළොත් කරන්නේ ඔය වගේ වැඩන්නේ සීක් බලහන්කෝ කොප්ප මියුසික් අන්න මම පටන් ගන්නවා හොඳි කො පිච්චක තව හරියටම සෙට් වෙන තව උගුර සෝදනේ පොඩක් දෙනවද අයියේ උටායේ පාර ඇඩ්මිට් වෙන්නද කොහෙද ආදන්නේ මේ එවනම් ඉවරයි නංගි මේ අපි නිකන් සින්දුවක් කියමුනේ යකෝ මාස්ටර් උයි සංගීතයයි දෙන්නම මාරු වෙලානේ මේ හරි නංගි මේ ඔයා කියන්නකෝ මං එලවන්නම් හොඳේ මොකද මොකද එලවන්න කවුද කවුද එලවන්නම් කිව්වේ මාවද නෑ මේ එව්ව හොඳේ අයියේ හොඳේ නෑ නංගි මේ එලවන්නම් කිව්වේ මේ සින්දුව පස්සේ මං එලවන්නම් කියලා ඔයා පටන් ගන්නකෝ ලස්සනට කියන්න හොඳේ හරි අන්න කියනවා වෙස්ටර්න් එක හොඳේ ඔය සින්දුවේ අන්තරා කොටසක් එහෙම තියෙනවෙයි ඕන. එහෙම අන්තරා දායක කොටසක් මොකුත් නෑ අයියේ මේකේ. මේක ආදර සින්දුවක් අනි. මොකක්ද අනේ නෙවෙද්දුයි. මේ දවස්වල ඔය සින්දුව තමයි මට හිටම. යකෝ මට තහන් ඉන්න අමාරුයි කියන්නේ අනික්කුන්ට කොහොමද? මේ නංගි. අර කිව්වත් වගේ තව පොඩ්ඩක් පිච්ච කරියන්න. මේ උගුර ශෝධනේ පොඩ්ඩක් ආයිත් හොද ගන්නකෝ. හැඳිම ගෑවිලා යන්න. අනේ තෑන්ක්ස් අයියා. අම්මා ඇඩ්මිට් නේ අම්මා කනට දැනෙන සනීපේ ආරක්ෂාව ගැන දෙවරක් නොසිතන්න අතේ තියෙන මුදලින් පල ලැබ ගන්න සමාජ මෙහෙවර කිමේ ඔබ පිළිගන්න සැනිටයිස මාස්ක් අපගෙන් අරගන්න එන්න ගන්න ලාබයි ලාබයි මාක්ස් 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 ත්‍රිලේය මාස් මාස් සැනිටයිස හැන්ඩිපැක් සාක්කුවට හැන්ඩ්බෑග් එකට හැන්ඩිපැක් ලාබයි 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 එන්න ගන්න මාස් සැනිටයිස මේ ඩස්ට්බින් ළමයෝ මාස්ටර් ඕබන් අර දේශමාමක දේශහිතයි සී ළමයා ගියාද අනේ අම්මේ ගියා ගියා මාස්ටර් වැනි වැනිම සංගීත අසපු ඇතුළට ගියේ අන්න හිල් වෙච්ච ඩෝල්කියත් බදාගෙන කට කපල නිදියෝ ඔය කල්ල තියෙන්නේ මොකද්ද බොළඹ ඒ කලේ ඈ යකෝ රටේ ලෝකේ වෛරස් මදිවට තව ෆීමේල් වෛරස් එකක් සංගීත අසපු ඇතුළට දාගත්තේ
කරන්නේ මල්ලියේ? ඔය වගේ ඔල්ප මොරොන්දන් වැඩක්මනි. කොටි දෙනකට අහුවෙච්ච අහිංසක මෝපොව්ෙක් වගේ මෙතන මාව තනියෙන් දාලා පැනලා ගිහිල්ලා දැන් ආනද මොකද ඒ කොලේ කියලා? හොරන්න පුළුවන් හොඳම දේ තමයි ඒ කොලේ. දැනට ඒ නංගි නිදි නැගිට්ටම මූණකට හොදලා ගෙවල් තියෙන පැත්තට හරෝලා තියමු යන්නයි කියලා. වෙනිති මොනවද කරන්නේ අයියෝ? වෙන මොනවද කරන්නේ තාම? ඈ මොකද උඹේ ওই මාස්ක් එකේ මොනවද ඔය තියෙන්නේ? රතු පාට පැල්ලම ගැත් තියෙන මොනවද? මේ කියුටෙක්ස් නෙමෙයි මේ. ඈ ලිප්ස්ටික් ලිප්ස්ටික්. යා සින්දුවක් කිව්වනේ. ඉතින් ඒක සින්දුවක් නෙමෙයි මොකද්දෝ හෙන දිග වැලක්. ඉතින් මේ සින්දුවට මම සපේපු සංගීතයට ආදරේ හිතිලා නංගිතා පුහුලගන්න බැරි සතුටට මාව බලෙන්න ඉඹගෙන ඉඹගෙන ගියා ඕන. උතුම බේරිල්ලක් නෙමෙයි උඹ බේරිලා තියෙන්නේ. ඒකනේ මාස්ටර්. මේ අන්න තා මහත්තයෙක් මේ පැත්තට එනවා. පැත්තකට වෙලා දෙන්නම් පැත්තකට වෙලා මම බිස්නස් එක කරන්න. එන්නසා එන්න මේ මොනවද දන්නේ බැලුවේ? ආ මේ අංකල් මම මේ බලුදන් වල බැලුවේ මේ බලුදන් වල තියෙනවද? දෙකින් ඉඳලා ආවොත් එන්නේ මොකක් හරි බලු බිස්නස් එකක් තමයි. ආ මේ මහත්තය මේ දැන් බලුදන් වල ඉවරුණානේ. මේ මහත්තයා ඈ අර දැම්මහම නිකන් මූණ බලු හොම්බ වගේන මාස්ක් දිනව දෙන්නද? මම කට හොදපු ගමන් බලු කුදිරි ස්වෙන සැනිටයිසර් උත් තියෙනවා. මොකක්ද අර කට හොදපු ගමන් බලු කුදිරි ස්වෙන සැනිටයිසර් කතාව කිව්වේ? ඔව්. අන්න ඒක පොඩ්ඩක් පෙන්වන්නකෝ. නෙමෙයි දෙන්නකෝ. මේ තියෙන්නේ මහත්තයෝ මේ බෝතල් ඔක්කොම ඩුවල් පර්පස්. කට ඔන්නම් කට අත ඔන්නම් අත. 100% දේශීය නිෂ්පාදනය. හිතවත්ම කෙනෙක්ට ඇරෙන්න වෙන කාටවත් කියන්න එපා මෙතන බඩු තියනවා කියලා. විස රසායනික ද්‍රව්‍ය මුකුත්ම නැහැ. මේක ස්වභාවික පළතුරු යුෂ වලින් පෙරපු අපේම සැනිටයිසර් එකක්. මේ දේශීය එකක් නේද? දේශීය කියන අපේ අපි පෙරුවේ. අනේ කීයේ ගියත් කමක් නැහැ මට අන්නේයින් එකක් දෙන්න. මම මේ අපේ නෝනට බලුදම් වැලක් හොයලා බල්ලෙක් වගේ මහන්සි වෙලා ඉන්නේ. ඇත්තටම. මේ විදාව නිවාලන කියලා අපිට ওই බෝතලේ ගහන අමතක වුණානේ. මෙන්න බෝතලේ හොඳට හොලවලා නහය වාගෙන එකපාර කටට හලාගෙන ගුරුස් කාල බොන්නයි තියෙන්නේ සර්. එහෙමද? එක්ක මට දෙකක්ම දෙන්නකෝ. ආ පරණ ඇරියසුත් කවර් වෙලා යන්න ගත්ත මේ. ඇත්තටම වයර් ෂෝට් වෙන ගතියක් එනවානේ. ඔය පවලක වැඩි ටික. එහෙමද? නිකන් අපට ලෝකෙ නිකන් මෙඩිකල් රවුන්ඩ් එකක් වගේ වුණානේ. ඈ පොඩක් ඇල වෙන තැනක් නැද්ද මේ හැරි පොඩ්ඩක් ඔළුව නිකන් අවුල් වගේ. පොඩක් ඇල වෙන්න. හරියටම හරි නිකන් ඉතින් දෙන්නයි. මේ මහත්තයා ඕමම ඇතුළට ගිහින් ඉඳ තියෙන තැනකින් ඇල වෙන්න. නංගි කෙනෙක් ඉන්නවා. ඇහැරවන්න එපා. එයාගේ පාඩුව එයාට ඉන්න දෙන්න. ඔයා වෙන පැත්තකින් ඇල වෙන්න. මේ මාස්ටර් මුලවද මේ කරන්නේ? ඒකනේ බං. ගේ පතේ විදාව සංසිදුවාලන සැනිටයිස ඉන්න ගන්න ලාබයි පහසුයි කල්පවති සැනිටයිස 100% දේශීයයි. නැතනම් ඒ මාස්ටර් මොකද්ද බං බොය කරන්නේ? ඒ පාරම මාස්ක් නැතුව සැනිටයිසර් විතර විකුණන්න ගත්තද? බලන්නකෝ මාස්ටර් ෂේප් එකේ කරන්න ඕන බිස්නස් මූ අඬ පෙර ගහලා කරලා ඔය ඇතුළට යන්න ඔය හදන්නේ නෑ. ඉතින් කෙරෙන බිස්නස් එකක් එපයි බලලා කරන්නේ. මාස්ටර්මන කියන්නේ ඉල්ලුමේ හැටියට සැපීම තියෙන්න ඕනයි කියලා. ඒ කතාව හරි. ඒ වුණාට අපිට මෙතන තව සංගීත අසපුවේ වෙන ඇඩ්මිට් කරගන්න ඉඩක් නෑනේ බං. මෙතන තව කවුරු හරි ඔක ගහලා ඇඩ්මිට් වෙන්න හැදුවොත් එහෙම තාම ඇතුලේ දෙන්නේ ඉන්නවනේ. ඩිස්චාර්ජ් වෙන පාටක් නැද්ද බලහන්? මේ ඩිස්චාර්ජ් වෙන නම් සෑහෙන වෙලාවක් යයි වගේ මාස්ටර්. ගාපු ගමන් පට්ටම චාර්ජ් එකක්නේ මාස්ටර්ගේ බඩුවල තියෙන්නේ උන්. දැස්ලි මල්ලි සැනිටයිසර් විතරක් නෙමෙයි ඔය කලවමට වගේ මාක්ස් ටිකකුත් විකුණන්න බලහන්. කෙල්ල එහෙම පාරේ යනකොට උඹේ ඔය පැණි ටෝන් එක අඩු කරලා ඔය රෝස්මල් හાર્ට් මාක්ස් පෙන්නහන්. ඒව විකුණන්න බලහන්. මේ සංගීතයි කෙල්ල පාරේ අනික් පැත්තෙන්මනේ බං යන්නේ. හරි යනකොට වමෙන් ගියාට මුන් එනකොට එන්නේ වමෙන්මනේ බං. උඹේ හැසිරීමේ ආනිසංස තමයි වෙන මොකද්ද? මේ දැස්ලි මල්ලි ඇයි අර අපි ගාව තියෙනව නේද බං නිකන් දාපු ගමන් කටහඬ බ්ලොක් වෙන මාස්ක් එක? ඇයි බං අර කට හුප් ගලවෙන්නේ? අන්නේ ඒක නම් සුපිරියටම මාකට් කරන්න පුළුවන් එකක් හොදේ. මේ ඩස්බින් පුතේ ඈ මාස්ටර් මේ ඔය පාරේ යන නිකන් කොන්දෙන් උලන් බැස්ස වගේ නිකන් ගෙදර යන්න ඕනෙ හින්ද යන සයිස් එකේ මහත්තුරු ඉන්නේ. මේ නිකන් මං වගේ උඹන්. ඉතින්
අන්න එයාලට මාස් තියනවා කියන්න එපා. එයාලට කියහම් ෂෝ කටකලියාවල් තියනවා දාපු ගමක් කට ලොක් වෙනවා කනක් ඇවිල්ලා නිවහනෙල්ල ඉන්න පුළුවන් දෙන්නද කියලා හපන්. ආයි ස්ටුවර් එකටම කීයයි කිව්වත් ගන්නවා බං. අත්දැකීමෙන් කියන්නේ ඕ. අන්න මහත්යනන් ඩිස්චාර්ජ් වෙලා බලහන්කෝ නිකන් තමන්ගේ ගෙදරින් එළියට බහිනවා වගේ නැහැටි. ආ මහත්යා මේ ගෙදර යන්නාගේ. හොඳයි හොඳයි. දන්න කියන විශ්වාසවන්ත කට්ටියටත් පණිවිඩය දෙන්නකෝ. අපි ගාව ඔය සැනිටයිසර් තියනවා කියලා හොඳේ. හරි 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 කියන්න කියන්න. තාමකි කලෝ. කො මේ ලොකු දුවේ. ඔය මල්ලත් තරන් එන්නේ යන්න. මේ වගේ ඉතින් හිරු පටිරෝල් වලින් විතරමයි ඈ.